won't let it fade. No, I won't let it fade. අන්න ඒ විදිහට ඔයාලට ඕනම ඔයාලා කැමතිම සින්දුවක ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් එක ඉවත් කරගන්නේ කොහොමද කියලා අද අපි මේ වීඩියෝෙන් කතා කරමු. වීඩියෝ යන කලින් මතක් කරන්න ඕනේ. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඉස්සරහට අපේ channel එකට රැඳී ඉන්න. හරි. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. හරි. ඔයාලා මුලින්ම කරන්න ඕනේ Play Store එකට ගිහිල්ලා Moises කියන app එක download කරගන්න එක. අපි Play Store එකට ගිහිල්ලා මේ app එක download කරගමු. හරි. ඔයාලා මෙතන Moises කියලා search කරගන්න. හරි මේ app එක download කරගමු. මේ app එකේ link එක මම description එකේ දාන්නම්. ඔයාලට ගන්න පුළුවන් description එක හරහා ගිහිල්ලා. Moises app එක download කරලා ඉවරයි. අපි බලමු මේක open කරලා. හරි දැන් ඔයාලට පේනවා මෙන්න next කියලා දෙනවා. ඒක next click කරන්න. දැන් මේකට next දෙන්න. හරි මෙතන යනවා get started කියලා. අන්න ඒක click කරන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපි මේ app එකට මුලින්ම sign in වෙලා ඉන්න ඕනේ. ඒකට උඩින්ම තියෙනවා sign in with Google, sign in with Facebook, sign in with Twitter කියලා. මේ ක්‍රම තුනෙන් ඔයාලට කැමති ක්‍රමයකට ඔයාලට මේක app එකට sign in වෙන්න පුළුවන්. මම sign in වෙන්නේ Google එක කරා. අපි බලමු Google එක කරා sign in වෙලා. හරි ඊට පස්සේ ඔයාලට පේනවා ඇති Google එක හරහා sign in වුණාම ඔයාගේ ෆෝන් එකේ දැන් save වෙලා තියෙන Google account ඔක්කොම මෙතන පෙන්නනවා. ඔයාලට කැමති account එකක් කරා මේකට sign in වෙන්න. හරි මේ තියෙන්නේ මේ app එකේ interface එක. ඔයාලට මෙතන යටින් පේනවා ධන ලකුණක්. අන්න ඒක click කරන්න. ඊට පස්සේ මෙතන ෆයිල් ඇප් ගැලරි ඉම්පෝර්ට් for URL කියලා මෙතන ෆයිල් ඇප් කියන ක්ලික් කරලා ඔයාගේ ෆෝන් එක මේ ඇප් එකට අප්ලෝඩ් කරගන්න ඕනේ. හරි මෙතන ඇලෝ දෙන්න. හරි ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ සින්දුව තියෙන ලොකේෂන් එකට ගිහිල්ලා සින්දුව සිලෙක්ට් කරලා දෙන්න. හරි මෙතන ඔප්ෂන් කිහිපයක් පෙන්නනවා. මේක අපිට ෆ්‍රී හම්බෙන්නේ පළවෙනි එකයි දෙවෙනි ඔප්ෂන් එකයි විතරයි. අනිත් ඔප්ෂන් ඔක්කොම අපිට ප්‍රීමියම් වර්ෂන් එකෙන් තමයි මුදලක් ලබා ගන්න වෙන්නේ. හරි සබ්මිට් දෙන්න. හරි දැන් අපි ෆයිල් එක අප්ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. ඔව් හරි ඒක අප්ලෝඩ් වුණා. දැන් මේ කොයිට් කියන ක්ලික් කරන්න. හරි අපේ ෆයිල් අපේ සින්දුව මෙතන ප්‍රොසෙස් කරන ගමන් තියෙන ඇප් එකේ ඒක අප්ලෝඩ් කරන ටිකක් ඉන්න. හරි අපේ සින්දුව අපේ ඇප් එකට අප්ලෝඩ් වෙලා ඉවරයි. දැන් ඔයගේ සින්දුවට එකපාරක් ක්ලික් කරන්න. දැන් තියෙන්නේ අපේ වැඩේ කරගන්න. මෙතන next ක්ලික් කරන්න. මේකට next දෙන්න. done ක්ලික් කරන්න. හරි මේ තියෙන්නේ අපේ සින්දුවේ ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් එක අයින් කරගන්න තැන. ඔයාලට පේනවා ඇති උඩින්ම තියෙන්නේ මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අපිට කැමති විදිහකට අපේ සින්දුව. අපි බලමු මේකේ මේ ටික ඇඩ්ජස්ට් කරගෙන කොහොමද අපේ සින්දුවට මේ අපේ වොයිස් සින්දුව කෙනෙකුගේ වොයිස් එක විතරක් ඇහෙන්න හදාගන්න කියලා. ඔයාලට දැන් ඇහෙනවා ඇති මේ සින්දුව කෙනෙකුගේ වොයිස් එකයි ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් එකයි ඔක්කොම ඇහෙනවා. අපි බලමු මේ ටික වෙනම ඇඩ්ජස්ට් කරගෙන. හරි අපි ඉස්සෙල්ලා මේක අද කියන සවුන්ඩ් එක
0 වෙන අඩු කරලා බලමු. එතකොට ඔයාලට වෙනසක් තේරෙනවා මේකේ ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් එක යම් තාක් අඩු වුණා. අපි බලමු ඊළඟට ඊතුරු ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් ගයින් කරගන්න කොහොමද කියලා. ඔයාලට යම් කිසි වෙනසක් දැන් තේරෙනවා මේකේ බේස් එකේ මොඩු වෙලා ගිහින් තියෙනවා සින්දුවේ. ඊළඟට මේ ඩ්‍රම්ස් කියන එක 0 අපි දෙමු. ඔයාලට දැන් ඇහෙනවා ඇති සින්දුවේ මේ සින්දුව අපිට ඇහෙන්නේ වොයිස් එක විතරයි. සින්දුව කියන කෙනාගේ වොයිස් එක විතර දැන් අපිට මේක ඇහෙන්නේ. ඒකෙන් ඔයාලට තේරෙනවා ඇති අපේ මේ ඇප් එකෙන් අපේ වැඩේ සාර්ථක සිද්ධ වුණා කියලා. ඔයා කැමතිම සින්දුවක් මේ වගේ මේ ඇප් එකට අප්ලෝඩ් කරගෙන මේ සෙටින් ටික ඇඩ්ජස්ට් කරලා බලන්න. එහෙම කරලා ඔයාලට ඒ සින්දුව කියන කෙනාගේ වොයිස් එක විතරක් අහන්න පුළුවන් විදිහට හදාගන්න පුළුවන් ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් නැතුව. අපි ආයේ ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් ඔක්කොම ටික තිබ්බ විදිහට වැඩි කරලා බලමු. අපේ සින්දුව තිබ්බ මේ අපේ සින්දුව ඔරිජිනල් විදිහට මෙහෙනවා. අපි බලමු වොයිස් එක මේක අඩු කරලා වෝකල් 0 කරලා බලමු. ටික අඩු කරලා බලමු. දැන් ඇහෙන්නේ ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් එක විතරයි. ඔයාලට මේකෙන් වොයිස් එක විතරක් නෙවෙයි වොයිස් එක විතරක් අහන්න විතරක් නෙවෙයි ඉන්ස්ට්‍රුමන්ට් වල සවුන්ඩ් විතරක් අහන විදිහට හදාගන්න පුළුවන්. ඒකට මේ කරන්න තියෙන උඩම තියෙන වොයිස් වෝකල්ස් කියන එක 0 අඩු කරන එක. ඒකල්ල යට තියෙන ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් ෆුල් වැඩි කරලා තිබ්බට අවුලක් නෑ. ඔයාලට කැමති ගානකට ඔයා ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් වැඩි කරගන්න මේක සෙටින් ඔයා මේ සෙටින් ඕනම විදිහට ඔයාලට කැමති විදිහකට මේක ඇඩ්ජස්ට් කරගන්න හැකියාව තියෙනවා. හරි අපි ඉස්සල විදිහටම ඔක්කොම ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් 0 කරගමු. හරි දැන් අපි හදාගත්තා අපේ සින්දුව වොයිස් එක විතරක් හැදෙන විදිහට ඇහෙන විදිහට. දැන් ඒක අපිට අපේ ෆෝන් එකට සේව් කරගන්න ඕනේ. ඒක කරන්න තියෙන්නේ මේ උඩ තියෙන එඩිට් කැලේ තුන ටච් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන එක්ස්පෝර්ට් කියලා එනවා. අන්න ඒක ක්ලික් කරන්න. හරි. මෙතන එනවා save to device කියලා. අන්න ඒක ක්ලික් කරලා separated tracks කියන ක්ලික් කරන්න. හරි. මේක MP3 එකක් විදිහට ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න පුළුවන්. ඔය එක්ස්පෝර්ට් වෙන ගමන් තියෙන්නේ. හරි අපේ සින්දුව අපේ ෆෝන් එකට දැන් එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. හරි අපේ සින්දුව අපි අහලා බලමු කොහොමද අපිට ඇහෙන්නේ කියලා මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් එක නැතුව. හරි අපි බලමු මේක කොහොමද අපිට ඇහෙන්නේ ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් නැතුව වොයිස් එකකින් විතරක්. We say our goodbyes in life. ඔයාලට ඇහෙනවා ඇති කිසිම ඉන්ස්ට්‍රුමන්ට් සවුන්ඩ් එකක් නැතුව මේ සින්දුව ඔයාලට ඇහෙනවා දැන්. අපි දැන් මේ ඇප් එකෙන් අපේ වැඩේ කරගෙන ඉවරයි. ඔයාලට කැමතිම ඕනම සින්දුවක් මේ ඇප් එකේ හරහා මේ විදිහට හදා ගැනීම හැකියාව තියෙනවා. හරි එහෙනම් අදට ගිහින් එන්න. මේ වීඩියෝ එකට කැමති නම් අපේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් අපි ආයෙ හම්බෙමු. එතකන් හැමෝටම සුබ දවසක්.